හරි. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නන්නම් මම මීට දවස් කීපයකට කලින් පටන් ගත්ත grid trading bot ගේ අප්ඩේට් එකක්. ඒ grid trading bot ගේ මම මේ දවස් කීපයට මම කොච්චර profit ගත්තද? ඒ වගේම මේකේ bot හදනකොට මම කරපු mistake එකක් ගැන ඔයාලට කියන්නම්. ඉතින් මේ bot ගේ අප්ඩේට් එකක් විදිහට තමයි මම මේ වීඩියෝ එක අද අරන් ආවේ. හැබැයි වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියන්න ඕන විශේෂ දෙයක්, විශේෂ offer එකක්. ඒ offer එක තමයි ඔයා L bank එකට deposit කරන ප්‍රමාණයෙන් ඩිපොසිට් amount එකෙන් 10%ක් ආයෝට ගන්න පුළුවන්. ඉතින් මේ offer එක ගන්න පුළුවන් වෙන්නේ පල්ලා description එකේ තියෙන මගේ affiliate link එකකින් ගියොත් විතරයි. මොකද මේ offer එක දීලා තියෙන්නේ මගේ crypto community එකට. එතකොට ඔයාලා L bank එකේ account එකක් නැත්නම් පල්ලා description එකේ තියෙන link එකෙන් ගිහලා account එකක් හදන්න. ඊට පස්සේ deposit එකක් කරන්න. deposit එකක් කරාට පස්සේ ඔයා මේකේ 10% ඔයාට ආපහු හම්බ වෙනවා. හැබැයි එහෙම හම්බෙන්නේ future wallet එකේ තියෙන future trading wallet එකේ තියෙන deposit amount එකට තමයි ඒ 10% හම්බෙන්නේ. ඒ ෆියුචර් වොලට් එකට ඔයා දැන් ස්පොට් එකෙන් ඩොලර් දැන් ඩොලර් 100ක් කියලා හිතන්නකො ඩොලර් 100 ඒ ෆියුචර් වොලට් එකට දාලා ඊට පස්සේ ෆියුචර් ට්‍රේඩ් එකක් පටන් ගන්න ඕනේ. ඕනෑම ගානක ෆියුචර් ට්‍රේඩ් එකක් පටන් ගන්න පුළුවන්. ඒ පටන්ගෙන දවස් 7ක් ඇතුළත ඒ ෆියුචර් ට්‍රේඩ් එක දවස් 7ක් තියෙන්න ඕනේ. නමුත් ඒ ඩිපොසිට් amount එක එතන දවස් 7ක් තියෙන්න ඕනේ. නමුත් ඒ ඩිපොසිට් amount එක එතන දවස් 7ක් තියෙන්න ඕනේ. ඒ wallet එකේ ඊට පස්සේ ඔයාලට 10% බෝනස් එකක් හම්බ වෙනවා. මේකේ උපරිම 10% ගාන කියන උපරිම හම්බෙන්නේ ඩොලර් 100යි. ඒ කියන්නේ ඔයා ඩොලර් 1000ක් දැම්මොත් ඒකේ 10% කියන්නේ ඩොලර් 100ක් නේ. ඒතකොට ඩොලර් 100යි උපරිම හම්බෙන්නේ. ඊට වඩා හම්බෙන්නේ නැහැ. අනිත් එක තමයි මේක පළවෙනි 50 දිනාට විතරයි දෙනවා කිව්වේ. ඒ නිසා ඉක්මන් කරොත් ඔයාට ඒක ගන්න පුළුවන්. හැබැයි මම මේ වීඩියෝ එක පබ්ලිෂ් කරන්න කලින් මේ ගැන පෝස්ට් එකක් දැම්මා FB එකේ, Instagram එකේ, TikTok එකේ. right? ඒ වගේම මගේ Telegram channel එකෙත් දැම්මා. ඉතින් ඒක දැකපු අය කලින් account හදලා deposit කරලා නම් ඔයාට ඒ chance එක හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන් මේ වගේ offers මට නිතරම එනවා. right? මගේ channel එකට නිතරම මගේ audience එකට මේ වගේ offers එනවා. ඉතින් ඒක නිසා මම ඉස්සරහට මේ වගේ offers මුලින්ම දෙන්නේ මගේ FB එකේ, Instagram එකේ, TikTok එකේ. right? ඒ වගේම Telegram channel එකේ. ඒ වගේ links මම පල්ලා description එකේ දාන්නම්. ඒක නිසා මේ වගේ offers ඔයාට ඉක්මනට දැනගන්න ඕන නම් right? මොකද ගොඩක් offers තියෙන්නේ කීප දෙනාටයි. දැන් මේ offer එකක් තියෙන්නේ 50 දෙනෙකුට විතරයි. ඉතින් ඒ වගේ offers ඔයාට ඉක්මනට ගන්න ඕන නම් අනිවාර්යෙන් මගේ FB page එක, Instagram එක, TikTok එක, ඊට පස්සේ Telegram channel follow කරලා තියන්න. ඒ වගේ links පල්ලා description වල තියෙනවා. ඒවා click කරලා ඒ accounts follow කරන්න. එතකොට ඔයාලා ටක් ගාලා මේ offers ගන්න පුළුවන්. මොකද වීඩියෝ එකක් කරලා මට දාන්න වෙලා යන නිසා මම ඉස්සලා post එක දාලා තමයි ඊට පස්සේ වීඩියෝ එක කරන්නේ. හරි. එතකොට මේ offer එක මම ඔයාලට ටක් ගාලා පොඩ්ඩක් ආයෙ පෙන්නන්න. මේ මට ඒ උපු එක යාලා මේ බාන්න මේක මේ දැන් අගෝස්තු 1 වෙනිදා ඉඳන් අගෝස්තු 8 වෙනිදා වෙනකන් විතරයි මේ offer එක valid වෙන්නේ. දවස් 7යි offer එක තියෙන්නේ. මම මේ වීඩියෝ එක කවදා මගේ publish වෙයිද දන්නේ නැහැ. හැබැයි මේක මං හිතන්නේ 3 වෙනිදා හරි 4 වෙනිදා හරි මං පෝස්ට් එකක් විදිහට අපේ groups වල දැම්මා. ඒක ඔයා කලින් දැක්කනම් ඔයාට මේ offer එක ගන්න තිබුණා. මේ තියෙන right දවස් 7යි තියෙන්නේ. මේ තියෙන up to $100 right? ඩොලර් 100ක් වෙනකන් විතරයි උපරිම ඔයාට හම්බෙන්නේ. ඊට වඩා හම්බෙන්නේ නැහැ. ඉතින් ඩොලර් 100ම ගන්න ඕන නම් ඔයා ඩොලර් 1000ක් ඩිපොසිට් කරලා future wallet එකේ තියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඒකේ 10% හම්බ වෙනවා. හම්බුණාට පස්සේ විතරක් ඔයා අනිවාර්යෙන් මේක withdraw කරන්න. නැත්නම් හම්බෙන්න කලින් withdraw කරන්න එපා. 10% හම්බෙන්න කලින්. මේ තියෙන limited to the first 50 users on first come first served basis right? පළවෙනි 50 දිනාට විතරයි තියෙන්නේ. මුලින්ම account හදන අය තමයි හම්බෙන්නේ. හරිද? ඉතින් අනිවාර්යෙන්ම අර social accounts follow කරලා තියාගන්න. එතකොට මේ වගේ offers වලට ටක් ගාලා දැනගන්න පුළුවන්. හරි දැන් අපි යමු මේ grid trading bot ගේ update එක බලන්න. ඉතින් මේ grid trading bot මම පටන් ගත්තේ Litecoin එකට. Litecoin එකට අපි යමු right? මෙතන Litecoin LTC එක type කරලා right? right. එතකොට අපෙන් Litecoin එක halving එකත් එක්ක පොඩි down trend එකක් ගියා. මේක සාමාන්‍යයෙන් වෙන දෙයක්. ඒ කියන්නේ ගොඩක් අය මේ news එක එනකොට profit ගන්න නිසා halving එකේදී කොහොමත් coin එක down trend එකක් යනවා. හැබැයි මේ down trend එක ගියාට ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද අපේ buy levels පල්ලෙන් තියෙනවා මගේ buy levels. Patreon එක join වෙලා ඉන්නවා නම් ඔයා දන්නවා ඇති. දැන් future position එකකට අපි enter වෙලා තියෙන Litecoin එකේ. ඒ වගේම පල්ලෙන් add කරන levels තියෙනවා Litecoin වල. ඉතින් ඒ සේරම මම Patreon group එකේ පැහැදිලිව කතා කරනවා. ඔයත් කැමති නම් Patreon group එකේ join වෙන්න.
පල්ලෙහා link එකක් තියෙනවා. right හරි කොහොම හරි මේ Litecoin එකේ git trading bot මම ඔයාලට දැන් පෙන්නන්නම්. හරි මේ තියෙන්නේ right මම පටන් ගත්තේ 7 වෙනි මාසේ 31 right එතකොට මම මේ වීඩියෝ එක කරන්නේ 4 වෙනිදා right අගෝස්තු 4 වෙනිදා තව දවස් 5ක් විතර මේ bot run වෙලා තියෙන්නේ. ඔයාලට වෙනවා git trading bot ගේ profit එක $2යි right තාම $2යි මොකද down trend එක යන්න ගියේ පල්ලට right එතකොට මේකේ මේ floating loss එකක් තියෙනවා $54ක right මම $1000ක් මේකට දැම්මා $1000ක් දැම්ම $54ක floating loss එකක් තියෙනවා දවස් 4යි පැය 10ක් bot run වෙලා තියෙනවා right එතකොට මේ floating loss එක ගණන් ගන්න බෑ මොකද දැන් පල්ලට down trend එක ගිහිල්ලා ඊට පස්සේ පල්ලට යනකොට කොහොමත් coin එක loss එකේ යන්නේ ආය up වෙනකොට තමයි අපේ profit එක එන්නේ මෙතින් $1000ක් දාලා තියෙනවා මේකේ settings වලට අපි යමු මෙන්න මේ details වලට click කරමු right මේ තියෙන්නේ right සේරම details අපිට බලා ගන්න පුළුවන් මේ orders ටික බලා ගන්න පුළුවන් sell orders තියෙනවා මේ buy orders තියෙනවා මේකේ මං අතින් mistake එකක් වුණා කියලා මං ඔයාලට කියවනේ ඒ mistake එක තමයි මං ඒක ඔයාලට පෙන්නන්න ඒ කියන්නේ මෙහෙම මං range එකක් දැම්මනේ මං දාපු range එක තමයි මේ තියෙන්නේ $66 ඉඳන් $120 වෙනකම් මේක තමයි ඇත්තට මං අතින් වුණ mistake එක ඒ කියන්නේ මට මේක තිබුණේ මම කලින් git trading bot run කරනකොට එහෙම කරේ කලින් ඒවා මට මේක පොඩ්ඩක් miss වුණා මට තිබුණේ මේක upper range එක ගොඩක් අඩු කරන්න ඒ කියන්නේ ඒ වෙලාවේ 90 ගාණක් නේ මට තියෙන්නේ Litecoin එක තිබුණේ මට තිබුණේ 100 දාන්න right 100 හරි නැත්නම් 95 වගේ ඔන්න ඔය lowest එකක් දාන්න upper level එකට එතකොට මේ කොහොමද Litecoin එක පල්ලට වැටේ කියලා මම බලාපොරොත්තු වුණානේ හාවින් එකත් එක්ක මේ මම group එකේ කතා කරලා Patreon එකේ Litecoin එක පල්ලට වැටෙනවා කියලා අපි දන්නවා right එතකොට එහෙම වුණා නම් මගේ පල්ලෙහෙන් තව buy වෙන්න මට USDT තියෙනවා ඒ වගේ මේ floating loss එක මට ගොඩාක් අඩු කරගන්න තිබ්බා right ඉතින් ඒක මං අතින් මේ floating loss එකක් තියෙන්නේ right $52ක ඒක මට අඩු කරගන්න තිබුණා $54ක floating loss එකයි මේ profit එක $2ක් නිසා මේ loss එක $52ක් පෙන්නන්නේ ඉතින් ඒක නිසා ඔයා git trading bot කෙනෙක් දැන් ඔයා පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම upper level එක ටිකක් ළඟින් දා ගන්න. ඒතකොට coin එක පල්ලට වැටෙන ප්‍රශ්නයක් නෑ. coin එක up වුණොත් අපිට git trading bot ගේ loss එකක් නෑනේ. කොහොමද පල්ලෙන් buy වුණේ profit අරන්නේ. git trading bot run වෙන එක නවතිනවා දැන් coin එක up වුණොත්. හිතන්නකො ඩොලර් දැම්ම upper level එක $95 දාලා Litecoin එක $100ට ගියා කියලා. එතකොට මේ bot නතර වෙනවා. එතකොට අපිට තව bot කෙනෙක් පටන් ගන්න පුළුවන්. right මොකද loss එක නෑනේ අපිට අග්ගල තව bot කෙනෙක් පටන් ගන්න පුළුවන් ඒ capital එකම දාලා. ඉතින් ඒක නිසා ආයෙ bot කෙනෙක් ඔයා පටන් ගන්නවා නම් අනිවාර්යයෙන් මේකත් ඔයා ඔළුවේ තියාගන්න. හරි. එතකොට මේ වගේ මම දිගට මේ bot ගැන update videos ඔයාලට ගේන්නම්. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අර මම කලින් කියපු කාරණේ හොඳට මතක තියාගන්න. පල්ලෙහා තියෙන accounts follow කරලා තියාගන්න. මගේ Facebook එක, Instagram එක, TikTok එක, Telegram channel එක follow කරලා තියාගන්න. පල්ලෙහා තියෙන links වලින් විතරක් යන්න search කරලා යන්න එපා. Facebook එක මොකේවත් මොකද ගොඩක් scam pages හදලා තියෙනවා. ඒ නිසා පල්ලෙහා තියෙන links වලින් විතරක් යන්න. ඒතර මට ගොඩක් offers එනවා ඇත්තටම ඉස්සරහට. මගේ community එකට දෙන්න පුළුවන් offers ගොඩක් එනවා. ඒ සේරම මම මුලින්ම publish කරන්නේ ඔය මගේ social accounts වල. right? හරි. එහෙනම් ඔයා git trading bot මම හදපු වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක ඔයාලට මේ screen එකේ thumbnail එක click කරාම බලන්න පුළුවන්. ඔයාලට සුබ දවසක්.